අපි අද කතා කරන්න යන්නේ හැමෝටම වැදගත් වෙන මාතෘකාවක් ගැන. ග්‍රැෆික් ඩිසයින් කරන අයට, එතකොට වෙබ්සයිට් හදන අයට, එතකොට ඇප් ඩෙවලොප් කරන අයට, FB පෝස්ට් ක්‍රියේට් කරන අයට මේ හැමෝටම වැදගත් ඉමේජ් ෆ්‍රී ඉමේජ් ගන්න ලොකේෂන්ස් පහක් ගැන තමයි අද මම කියන්නේ. ඉතින් ඒත් එක්කම බෝනස් පොයින්ට් එකකුත් තියෙනවා. බෝනස් එක අපි අවසානට කතා කරමු. ඉතින් පළවෙනියටම මේ ඔයාලට පේන්න තියෙන්නේ Pixabay site එක. මම links ඔක්කොම ටික description එකේ පහළ දාන්නම් ඔයාලට කෙලින් access කරන්න පුළුවන් විදියට. ඉතින් මේ Pixabay එකට ගිහුවම ඔයාලට ගන්න පුළුවන් ඔයාලට කැමති. දැන් ඔයාලා YouTuber කෙනෙක් නම් ඔයාලට ඕන content එකට අවශ්‍ය thumbnail හදාගන්න, එහෙම නැත්නම් graphic එකක් design කරගන්න, එහෙම නැත්නම් FB post එකක් create කරගන්න, මේ ඕනම වැඩකට ඔයාලා free resources ගන්න පුළුවන්, images ගන්න පුළුවන් Pixabay site එකට ගියොත්. Pixabay site එකේ මෙතන තියෙන default යාලා දෙන set එක ඒවා ඔයාලට කැමති එකක් මෙතනින් search කරලා අරගන්න පුළුවන්. ඉතින් උඩත් category එකක් තියෙනවා images විතරක් නෙවෙයි videos ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් copyright නැති music background music ඒ වගේ දේවල් ගන්නත් පුළුවන්. මම උදාහරණයකට මෙන්න මේ පළවෙනි image එක උඩ click කරා නම් මෙන්න මෙහෙම page එකකට ආයෙ redirect වෙනවා අපිව. මෙතන තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් free download කියලා. මම ඒක උඩ click කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ හැම image එකක්ම JPG කියන format එකේ තියෙන. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන kilobyte එහෙම නැත්නම් megabyte වලින් image එකේ size එක තියෙනවා. ඊළඟට මෙන්න මෙතන පළවෙනි තැන තියෙනවා අපිට pick කරගන්න පුළුවන් මේ කැමති එකක් අපිට අවශ්‍ය resolution එක මෙතනින් select කරගන්න පුළුවන්. ඉතින් මම මේක click කරලා 1980 1280 කියන එක click කරලා download button එක click කරලා බලමු. මෙතන එයාලා improvement එකක් අහනවා අපි robot කෙනෙක් නෙවෙයි කියලා. පොඩි capture එකක් තියෙනවා මේ මෙතන ටික එකක් දාලා okay කරගන්න. ඊට පස්සේ ආයි download button එක ඔබන්න. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන download වුණා. මම මේ image එක උඩ click කරලා open කරගන්න. මේ තියෙන්නේ image එක. ඔයාලට බලා ගන්න පුළුවන් මේ image එක ඔයාලට ඕන වැඩකට කරන්න පුළුවන්. watermarks ඒ මොකුත් නැහැ, free. ඔයාලට අරගන්න පුළුවන් කිසිම ගෙවීමක් නැතුව. ඉතින් දෙවෙනි site එකට මම යන්නම්. මේ තියෙන්නේ pixels.com එක. මේකේ link එකත් මම අනිවාර්යෙන් පහළ comment section එකේ දාන්නම්. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් images ගොඩක් තියෙනවා. මේ ඔයාලට පුළුවන් ඔයාලට කැමති category එක මෙතනින් search කරගන්න. ඒ වගේම මෙතන තව ඔයාලගේ sub category වගේක් දීලා තියෙනවා ඔයාලගේ site එකේ. ඔයාලට කෙලින්ම click කරලා ඒ category එකට යන්නත් පුළුවන්. මම ඒකේ උදාහරණයකට එක image එකක් උඩ click කරන්න. මෙතන තියෙනවා ඔයාලා බලා ගන්න පුළුවන් button එකක්. මේකේ parts දෙකක් තියෙනවා. free download කියලා තියෙනවා. ඒ වගේම මෙතන පොඩි තව extension එකක් තියෙනවා. මේකෙන් බලා ගන්න පුළුවන් අපිට දැන් free download කියන එක click කරොත් ගොඩක් වෙලාවට default තියෙන එක තමයි download වෙන්නේ. යාලා default pick වෙලා තියෙන්නේ මම හිතන්නේ මෙන්න මේ original කියන එක. ඒකේ resolution එක 3579 2389 කියන එක. ඉතින් ඔයාලට එච්චර එකක් ඕනේ නැත්නම් ඒ කියන්නේ resolution එක වැඩි නම් ඔයාලට පුළුවන් මෙන්න මේ large හරි ඔයාලට කැමති එකක්. එහෙම නැත්නම් ඔයාලට මෙතන තව එකක් බලා ගන්න පුළුවන් custom කියලා. ඔයාලට කැමති pixel range එක මෙතනින් දෙන්නත් පුළුවන්. හරි. ඒකත් download වුණා. හරි. මේ තියෙන image එක. තුන්වෙනි වෙබ්සයිට් එක තමයි unflash.com. මේකෙත් මම link එක දාන්නම්. මේකෙත් ඒ විදිහටම තමයි මම image එකක් යන්න. හරි. එතනත් අර වගේම තමයි මෙතන ඔයාලා free download කියලා තියෙනවා. එතකොට මෙන්න මෙතන resolution එක pick කරලා download කරගන්න පුළුවන්. ඊළඟ site එක මෙන්න මේක. මේ site එකේනොත් අපිට අවශ්‍ය images අරගන්න පුළුවන්. මෙතනත් තියෙනවා select කරන්න කියලා range එක pixel ගන්න. ඊළඟ site එක free pick site එක. මේකේ හැබැයි හැම දෙයක්ම free නෑ. මෙන්න මේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ pro version එක මම හිතන්නේ යාලා කියන්නේ premium images ගන්න බෑ. ගොඩක් වෙලාවට pay කරලා තමා ගන්න වෙන්නේ. එහෙම නැති ඔයාලට පුළුවන් මේවා filter කරලා ගන්න. එහෙම නැති set එක මෙන්න මෙතන තියෙනවා license වල premium එක තියෙනවා. ඒ වගේම free එක. free එක උඩ click කරලා ගිහපුවම යාලා filter කරලා දෙන්නේ අපිට free images. ඊළඟට එතන click කරන්න.
හරි මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊළඟ සයිට් එක අපි යන් බෝනස් සයිට් එක බෝනස් ට්‍රික් එක. ඉතින් iStock එක iStock සයිට් එකෙන් ඇත්තටම කිව්වොත් මේකේ අපි නිකන් ඉමේජ් එකට යන් ෆ්‍රී නම් දෙන්නේ නැහැ, මෙයාලගේ වෝටර්මාක් එකක් වදිනවා. ඉතින් අපි කියමු shopping කියලා. හරි අපි මේ ඉමේජ් එක ගමුකෝ. මේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන වෝටර්මාක් එකක් තියෙනවා iStock කියලා වැදිලා. එතකොට අපි මේ ඉමේජ් එක ෆ්‍රී ඩවුන්ලෝඩ් කරත් එහෙම නැත්නම් මෙහෙම සේව් කරත් මෙන්න මේ වෝටර්මාක් එක එනවා. ඉතින් මම ඔයාලට පොඩි දෙයක් කියලා දෙන්නම්. ඒක කොහොමද අපි වෝටර්මාක් නැතුව ඉමේජ් එකේ රෙසලූෂන් එකට ලොකු ඩැමේජ් එකක් නොකරගෙන මේක ඩවුන්ලෝඩ් කරගන්න විදිහක්. මෙන්න මෙහෙම සයිට් එකක් තියෙනවා. මම මේකේ ලින්ක් එක දෙන්නම් ඔයාලට. iStock photo downloader කියලා. ඔයාලට දැන් මේ ඉමේජ් එක නම් ඕනේ. මේ ඉමේජ් එක ගාලා කරන්න ඕනේ මෙන්න මෙතන URL section එකට ගිහිල්ලා මේ URL එක copy කරගන්න. ඊට පස්සේ ඊළඟ tab එක අරගෙන දැන් අපි iStock photo මෙන්න මේ site එක එන්න මෙතන තියෙනවා link add කරන්න box එකක්. මෙතන ගිහිල්ලා paste කරන්න. ඊට පස්සේ මෙන්න මේ download කියන බටන් එකට click කරන්න. එතකොට එයාලා ඒක process කරලා දෙනවා. resolution එක ඔයාලට බලා ගන්න පුළුවන් 2048. මේකේදී අපිට resolution change කරන්න බෑ. ඊළඟදී ඔයාලට පුළුවන් මෙන්න මෙතන save image as ගිහිල්ලා ඔයාලට කැමති තැනක මෙන්න මේ image එක save කරගන්න. මේ තියෙන image එක ඔයාලට බලා ගන්න පුළුවන් කිසිම watermark එකක් නැතුව. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ගේන්න බලාපොරොත්තු වෙන්නේ මේ වෙබ්සයිට් සෙට් එක. අපි ආයෙත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු.